ජීවිතේ කසාද බඳින්න තීරණය නොකරපු මනුස්සයෙක්ව කවදාවත් බලෙන් කසාද බඳින්න හිතන්නවත් එපා. තමන්ට ගැලපෙන, තමන්ට දැනෙන, තමන්ව තේරුම් අරගෙන තමන්ගේ ගමනට යන්න උදව් කරන්න පුළුවන් කෙනෙක් ඇරෙන්න මේ ලෝකෙ කිසිම කෙනෙකුට තමන්ට නොගැලපෙන කෙනෙක් තමන්ගේ සහකාරිය හරි සහකාරයා හරි වෙලා හම්බෙන්න හොඳම නෑ සඳලි. මනුස්සයෙක්ගේ ජීවිතේ කසාද සහකාරිය හරි සහකාරයා හරි කියන්නේ ඒ මනුස්සයාගේ මුළු සංසාරෙටම වදයක් වෙන මිනිස්සු ජීවිතේට ආවම ඒ ජීවිතේ විනාශ වෙන්න මහ ලොකු කාලයක් යන්නේ නෑ. එහෙම නොගැලපෙන කෙනෙක් තමන්ගේ ජීවිතේ ඉන්නකොට මිනිස්සු ඉක්මනටම තව කොහේ හරි තැනකට බැඳෙනවා. එහෙම බැඳුනාට පස්සේ මිනිස්සුන්ට වැරදි කියලා හරියන්නේ නෑනේ. රැකගන්න බැරි තැනකදී බැඳීම් අහිමි වෙනවා කියන එක පුදුම වෙන්න දෙයක් නෙවෙයි. ඔය ඔක්කොම දේවල් වලට හේතුව නොගැලපෙන අය තමන්ගේ ජීවිතේට එන එක. තනිකඩ වුණාට කමක් නෑනේ. නොගැලපෙන කෙනෙක් ජීවිතේට ආවොත් ඒ මනුස්සයා තනි වෙන්නේ ජීවිතේ ලොකු කැලලක් එක්ක.